Hello boys, welcome back to the Ravan Free Fire channel. ඔන්න ඉතින් ඔයාලා අදත් එකතු වෙනවා මගේ අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් සෑහෙන දවසකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔයාලා බලනවා ඉතින් මගේ account එක මේ මොකද්ද මේ සකුර හිප් හොප් account එකක් ගෙනල්ලා. ඔව් මං අලුතෙන් account එකකුත් ගෙනාවා. ඉතින් අලුත් account එකකින් අලුත් වීඩියෝ එකක් තමයි ඉතින් මේ විදිහට අරගෙන ආවේ. ඉතින් හරියටම මාසයකට විතර පස්සේ තමයි මං මේ වීඩියෝ එකක් අරගෙන එන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඇති, ගිය දවස් ටිකේ මං වීඩියෝ දැම්මේ නෑ. මගේ channel එකත් එක්ක එකතු වෙලා හිටපු සෙට් එක නෑ. ඉතින් දන්නවා මට වීඩියෝස් දාගන්න බැරි වුණා. ඉතින් අපි දැන් දිගටම වීඩියෝස් ටික දාගෙන යන්. ඉතින් ඔයාලා දැනටමත් දන්නේ නැති අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මොකද්ද කියලා. ඉතින් අපි ලෙවල් 50 සකුරා හිප් හොප් account එක තමයි බලන්න යන්නේ. ඉතින් ඔයාලට මම මුලින්ම කියන්න ඕනේ මේ account එක මම ගේද්දි පළවෙනි ලයිට් හතරේ බන්ඩල් හතර විතරමයි තිබුණේ. වෙන කිසිම දෙයක් තිබුණ නෑ. චැරැක්ටර් කෙනෙක්වත් හිටියේ නෑ. ඉතින් මේ account එක මට ආවට පස්සේ මම account එකට টොප් අප් එකක් ගහලා ෆිස්ට් ස්කින් එකක් අරගෙන ඇනිමේෂන් එකකුත් ගත්තා මම. එන්ට්‍රි ඇනිමේෂන් එකක් ලොබියට එද්දි අර එන ඇනිමේෂන් එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ ප්‍රොෆයිල් එක ලෙවල් 52 දැන් තියෙන්නේ. මම ලෙවල් 49 තමයි මේ ඇකවුන්ට් එක ගත්තේ. ඉතින් පළවෙනි වතාවට තමයි මේ විදිහේ ඇකවුන්ට් එක හෙරොයික් පාර ගහලා තියෙන්නේ. ඒත් එක්කම ලයිට් ටික මං ඔයාලට පෙන්නන්නම්. මේ ඇකවුන්ට් එක මේ පාර ලයිට් එක මම දැම්මා. හැබැයි ඊට කලින් කිසිම ලයිට් එකක් සීසන් 1 2 3 4 කියන ලයිට් හතර ඇරුණම වෙන කිසිම ලයිට් එකක් මේකේ දාලා නෑ. ඔයාලට පේනවා ඇති පළවෙනි එක, දෙවෙනි එක, තුන්වෙනි එක, හතරවෙනි එක 1 2 3 4 ලයිට් ටික තමයි දාලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ගහලම නෑ. අපරාධ ඇකවුන්ට් එක ප්ලේ කරා නම් සුපිරියක් තමයි. ඉතින් ඔයාලට පේනවා ඇති හෙරොයික් ඇල්බම් එක. හෙරොයික් ඇල්බම් එක එකයි පෙන්වන්නේ. ඒ කියන්නේ මේක පළවෙනි වතාවට හෙරොයික් දාලා තියෙන්නෙත් මම. BR විතරක් නෙමෙයි CS වලත් හෙරොයික් දැම්මේ පළවෙනි වතාවට මම. ඉතින් ඒකේ සීසන් 37 පළවෙනිම හෙරොයික් එක දාලා තියෙන්නේ මම. ඔයාලට පේනවා ඇති BR CS දෙකම මං හෙරොයික් දාලා තියෙන්නේ. ඉතින් ලයික් තියෙන්නේ 1358යි. ඔයාලට UID එක පේනවා ඇති. ඔයාලා කැමති කෙනෙක්.